මම මේ යන්නේ වාලම්පොරි චිත්‍රපටය බලන්න. අද තමයි වාලම්පොරි චිත්‍රපටයේ මාධ්‍ය දැක්ම. ඉතින් මාධ්‍ය හිතවතුන්ට අද තමයි චිත්‍රපටය පෙන්වන දවස. අප්‍රේල් 25 ඉඳලා තමයි ශ්‍රී ලාංකීය ප්‍රේක්ෂකයන්ට බලන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක තමයි සාමාන්‍ය විදිය. එදාට අපි හිතවත්ව සියලු දෙනාම එකතු වෙනවා. වාලම්පොරි චිත්‍රපටයේ මාධ්‍ය දර්ශනය. කොවිඩ් වසංගතය, ආර්ථික අවපාත, අරගල මේ සියල්ලම ඉතින් අපි එදා අරවින්ද අයියත් වාලම්පොරි චිත්‍රපටය බලන්න ඇවිල්ලා හිටියා. අපි ඉතින් කවුරුත් එයාට හරි ආදරේනේ. ඉතින් වාලම්පොරි චිත්‍රපටය ගැන කියනවා නම් නැහැ, මුකුත් කියන්න නෑ. මං ස්පොයිල් කරන්නේ නෑ. අනිවාර්යෙන් කූඹියෝ බලපු ඔයා අප්‍රේල් 25 වෙනිදා ගිහිල්ලා වාලම්පොරි බලන්න. මේ ඉන්නේ සිඩ්නි අයියා. සිඩ්නි අයියා මාර වැඩකාරයෙක්. ඉතින් සිඩ්නි අයියව අපි කවුරුත් දන්නවා, ප්‍රියන්ත අයියා හරිම නිහතමානී චරිතයක්. ඔයාවත් මට හම්බුණා අද ඉවෙන්ට් එකේ. හායි. මේ මං. මේ ඉන්නේ කවුද? මේ ඉන්නේ දක්ෂතම නළුවා සිඩ්නි. සිඩ්නි සිඩ්නි වැඩ බලලා වාලම්පොරි බලන්න. අනිවාර්යෙන් බලන්න.